ඔගොල්ලෝ හැමෝම ආදරෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. මං හදේතුවා ඔයගොල්ලන්ට පෙන්නන්න රස මාරි බිස්කට් පුදින් එකක් හදන විදිය. ගොඩක් අය මේක දන්නව ඇති හදන්න. මොකද හරිම ලේසියෙන් හදාගන්න පුළුවන් නිසා. බලමු මගේ ක්‍රමයට ඔයගොල්ලෝ කොහොමද හදන්නේ කියලා. ඊට අමතරව මට කියන්න දෙයක් තියෙනවා. ගොඩක් අය මට කලින් මගේ වීඩියෝස් බලලා ෆොටෝස් එවලා තිබ්බා. ඉතින් ඔයගොල්ලොත් කැමති නම් මේ වීඩියෝ එකත් බලලා මට ෆොටෝස් එවන්න. ඒවා මම මගේ Facebook page එකේ share කරන්නම්. හරි අපි ගිහලා බලමු මම කොහොමද මගේ මාරි බිස්කට් පුඩින් එක හදන්නේ කියලා. අපි දැන් බලමු අපිට මොනවද ඕන වෙන්නේ කියලා මේ මාරි බිස්කට් පුඩින් එක හදාගන්න. අපිට ඕන වෙන බටර්, මාරි බිස්කට්, කජු, chocolate powder, icing sugar. මම මෙතන අරන් තියෙනවා glad wrap එකක් දාගෙන බෝල් ඩිෂ් එකක්. ඔයගොල්ලන්ට කිරි ගන්න පුළුවන්. වැනිලා ටිකක් ඕන වෙනවා. මම මෙතන අරන් තියෙනවා chocolate sprinkles ටිකක්. ඔයගොල්ලන්ට ඒව නැත්තම් කිසිම ප්‍රශ්නයක් නැහැ මේක හදාගන්න පුළුවන්. spatula එකක් සහ පීටර් එකක්. හරි අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. දැන් අපි ඉස්සෙල්ලම හොඳට බටර් ටික බීට් කරගන්න ඕනේ. මම බටර් ගන්නකොට room temperature එකේ තියලා තමයි බටර් ගන්නෙ. එතකොට ලේසි අපිට බීට් කරගන්න. දැන් මම icing sugar ටික පොඩ එකතු කරගන්නවා. ඔක්කොම එකපාරට දාගෙන බීට් කරන්න යන්න එපා. ඔයගොල්ලන්ට බීට් එකක් නැත්තම් ඔයගොල්ලෝ hand whisk එකකින් වුණත් මේක හදාගන්න හරිම ලේසි. මේ වගේ icing sugarයි බටරයි හොඳට බීට් කරගන්න විනාඩි 10ක් විතර ඔයගොල්ලන්ට පේන විදිහට හොඳට මික්ස් වෙනවා කියලා. එතකොට නවත්තන්න. වැඩි බීට් කරන්න යන්න එපා. එතකොට දිය වෙන්න ගන්නවා. දැන් මම මේකට chocolate powder එකතු කර ගන්නවා. ඔයගොල්ලෝ coffee රසයෙන් කන්න කැමති නම් coffee ටිකක් වුණත් එකතු කරගන්න පුළුවන්. දැන් මම මේකට වැනිලා තේ හැන්දක් එකතු කරගන්නවා. වැනිලා වලින් අපිට හොඳ රසයක් එකතු වෙනවා. දැන් මේ ටික හොඳට ඔක්කොම එකතු කරගෙන හොඳට බීට් කරන්න ඕනේ. ඔයගොල්ලෝ බීට් කරද්දි බලන්න හොඳට ඔක්කොම කලවම් වෙනවද කියලා. දැන් ස්පැචුලා එකක් අරන් ස්පැචුලා එකෙන් කලවම් කරන්න. දැන් මම මෙතන කිරි වලට Nescafe චුට්ටක් දාගෙන තියෙනවා. ඔයගොල්ලෝ කෝපි රසයෙන් කැමති නැත්නම් Nescafe දාන්න එපා. දැන් මම අපේ මාරි බිස්කට් ටික කිරි එකේ හොඳට මොගව ගන්නවා. වැඩි වෙලා තියාගන්න එපා. ටක් ගාලා ගන්න. නැත්නම් මාරි බිස්කට් එක කැඩෙන්න බලනවා. දැන් යටමලේ එකට මාරි බිස්කට් තමයි දාගන්නේ. උගලු කැමති නම් ඔයගලන්ට අයිසිං උනත් දාගන්න පුළුවන් යටටම. ඔයගොල්ලෝ කැමති විදිහකට මේක හදාගන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැහැ. දැන් මම හොඳට අයිසිං වලින් කවර් කරගන්නවා. වගේ කවර් කරගන්න ඕනේ නම් ඔයගොල්ලන්ට පොඩි ටිප් එකක් දෙන්නම් මම. උණු වතුර ටිකක් අරගෙන ස්පැචුලා එකේ ගන්න. ඊට පස්සේ තමයි ස්ප්‍රෙඩ් කරගන්න ඕනේ. එතකොට හරියම ඉක්මනින් ඇලෙන ගතිය අඩු වෙනවා අයිසිං වල. දැන් අපි සෙකන්ඩ් ලේයර් එක දාගන්නවා. මේ වගේ හොඳට කවර් කරගන්න.
මම කව කරගත්ත බිස්කට් පුඩින් එක මේක උඩින් කජු ටිකක් කපාගෙන දාගන්නවා. ඔයගොල්ලන්ට කැමති නම් චොක්ලට් පවුඩර් ටිකක් උනත් දාගන්න පුළුවන්. ස්ප්‍රින්කල්ස් කැමති දෙයක් ඔයගොල්ලන්ට දාගන්න පුළුවන්. චෙරි ටිකක් තියෙනවා නම් දාගන්න තවත් රසවත් වෙනවා. ඉතින් මම හදාගත්ත මාරි බිස්කට් පුඩින් එක. ඒක මම හොඳට ග්ලෑඩ් රැප් එකෙන් කවර් කරලා තියෙන්නේ. උඩින් කජු එහෙම හොඳට දාගෙන ඊට පස්සේ මම ෆ්‍රිජ් එකට දානවා පැය 5ක් මේක හොඳට සෙට් වෙන්න. අපි පැය 5න් පස්සේ හම්බෙමු. ඉතින් මම හදාගත්ත රසම රස මාරි බිස්කට් පුඩින් එක. උගලත් හදලා බලලා රස කොහොමද කියලා කියන්න. ඔයගොල්ලෝ මගේ වීඩියෝස් වලට කැමති නම් like කරන්න, share කරන්න and don't forget to subscribe my YouTube channel. See you on next video. Bye.